ඔහොම උණු වතුර එක්කට දාගන්න ඕනේ. හරිද? ඒ මොක සීන් එකකින් වගේ? මේ උණු වතුර එකට දැම්මම වෙන්නේ මේ බටේ මෙලෙක් වෙනවා. හරිද? මෙලෙක් වුණා දැන් ගොඩක් වෙලාවට අරකට මේ පුෂ් කරන්න ලේසි නේ. ගොඩක් වෙලාවට කට්ටිය කරන්නේ ගින්දරෙන් රත් කරන්න යන එකනේ. ගින්දරෙන් රත් කරන්න බෑනේ. ගින්දරෙන් රත් කරාම ඇකිලෙනවනේ. බටේ ඇකිලෙනවා ඒක. මැකැනිකල් ප්‍රොපර්ටිස් නේ ඔය වෙනස් වෙනවා. දැන් මේක මම රත් කරගත්තට පස්සේ හරි ලේසියෙන් ගහන්න පුළුවන්. තව ටිකක් මේ වුණා නෑ මේ ඇති. ලේසියෙන් ඇතුළට කරගන්න පුළුවන්. හවුස් හෝල්ඩර් එකක් දැම්මම නම් හරි ඊට පස්සේ. ආ දැන් මෙතනට හරියටම බහැලා තියෙන්නේ. දැන් මේ ක්ලිප් එකක් දැන් මේ ක්ලිප් එකක් දාගන්නෙත් අපි මේවට එන්නේ අර නිකන් දෙපැති ක්ලිප් එකක් නේ. මේ ක්ලිප් එකක් දාන්නේ මේ මේ ක්ලිප් එකක් දාපුවම අර එන ක්ලිප් එකත් හොඳයි ඔය කියන්නේ. එන ක්ලිප් එක දැන් දෙපැති ක්ලිප් එන එක නම් හොඳයි. ඒ එන එකටත් වඩා එන ඒවත් වැඩ කරනකොට ගැලවෙනවා. ගැලවුණාම ටැංකිය උඩට පෙට්‍රල් වැටලා ඉතින් අනතුරක් වෙන්න පුළුවන්. මේකේ එහෙම සීන් එකක් නෑ. දැන් මේ ක්ලිප් එක මෙතනට උඩටම තල්ලු කරලා මෙතන ටයිට් කරගත්තා නම් අතේ ගානට ඒ අවශ්‍ය ප්‍රමාණය ටයිට් කරගත්තාම ඕක ආයි ගැලවෙන්නේ නෑ. ඔය ඇති.